Hello friends, welcome back to my channel. ඉතින් guys අද සුපිරිම ෆනි වීඩියෝ එකක් අරන් ආවා. හරි guys, ඉතින් මගේ channel එකේ name එකත් වෙනස් වුණානේ. Relax Game Hub කියලා. ඉතින් guys ඉතින් දිගටම ඉන්න කියලා ඉල්ලනවා. ඉතින් මචං අද අපි යන්න හදන්නේ එවිල් නන් එක බලන්න. ඉතින් guys horn එකක් එහෙම ගැහුවම ලස්සනට. මචං ඉතින් අද මේ මම තනියෙන් විතර නෙමෙයි යන්නේ. අද ගොඩක් කට්ටිය එක්කන් ආවා guys. මේ මගේ බාස් එක ඉන්න ගොඩක් කට්ටිය ඉතින්. හොඳේ. ඉතින් අපි guys එදා ගිය තැනට වඩා ටිකක් දුර යන්න තියෙනවා. ඉතින් එන්න ඉතින් guys අපි යනවා එවිල් නන් අක්ක බලන්න. හොඳේ. ඉතින් guys මට ඉතින් ආසයි තුන එවිල් නන් අක්ක බලන්න ගිහිල්ලා. ඉතින් මචං මම ග්‍රැනි කතා කරපු තැන මම ගියේ. අද යන්නේ guys එවිල් නන් අක්ක කතා කරපු නිසා නෙමෙයි. නිකන් ආතල් එකට ගිහිල්ලා තමයි guys යන්නේ. හොඳේ. දැන් මම subscribe පාරක් දාගෙන යන් guys. මම කලින් දාපු වීඩියෝ එකත් හිටපු තරම් නැති වීව්ස් ගියා ඉතින් guys ගොඩක්. ගැම්මක් තමයි ඉතින් guys ගොඩක් කට්ටිය ස්තුති කරනවා. ඉතින් guys අපි යන් අද වීඩියෝ එකට. ඉතින් guys අපි යන් රත්නපුර පාරේ තමයි එදා වගේම තැනකින් තමයි යන්නේ. යා. ටික දුරක් යන්න ඕනි guys. අපි ඇතුළට යන් guys, නැත්තම් කිසි ආතල් එකක් නෑ. එතනින් යන්න තියෙන්නේ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් සුපිරි නේද? අපි යන් ඉතින් ගැම්ම සබ්ස්ක්‍රයිබ් කරමු guys, like එකකුත් දාගෙන යන්. හරි guys ඉතින් අපි යන් දිගටම ටිකක් දුර යන්න තියෙනවා guys. ටිකක් වේගෙන් යන් guys අපි එළියට යන්. මචං පේන්නේ නැති ලයින් එකක් තියෙනවා. හරි ලස්සන පැත්තක් guys, මං කලින් කිව්වා මේ ලස්සනයි කියලා පැත්ත. අපි යන්කෝ ඉක්මනට තුඩ යන් guys, පේන්නේ නෑ. පාර පේන්නේ නෑ. දැන් යන්න පුළුවන් guys දිගටම අපිට වේගෙන්. මචං දැන් අපි තියෙන තැන් වලට ලං වෙලා තියෙන guys. අර තියෙන අපි එදා ගිය වගේ පෝටල් ටික. ඉතින් අපි ඒව යන මේ guys දැන් ටිකක් දුර යනවාද? පුළුවන් තරම් ටිකක් දුර යන්න. ඉතින් guys මට කියන්න අමතක වුණා අපි එදා ගියේ guys green line bus එකේනේ. ඉතින් අද අපි යන්නේ දම්රජන බස් එකේ guys. හොඳේ. දම්රජන බස් එක ගත්තම යන්න මේ ගමනට. අඩෝ. පෙල්ලෙන්නේ නෑ, පෙල්ලෙන්නේ නෑ guys. පිස්සුද පෙල්ලෙන්නේ නෑ කවදාවත් එහෙම. දැන් තව ටික දුර හැප්පෙයිද වදීද නේ? යන් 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 යන්. ඉතින් guys මම අද ඇවිල්ලා දිහා ඒ කියන්නේ guys horror game එකක් එකක්. හොරෝ ගේම් එකක් වල ඉතින් guys අපි ගෙදරට යන්න එපා දැන්. මචං එතනත් එන හොල්මනක් guys හොඳේ. ඇවිල්ලා කියන්නේ හොල්මනක් හොඳේ. අඩෝ වැදුනා යන් කවුලක් නෑ. දැක්කයි guys මගේ බස් එකේ පවර්. යන්න පුළුවන් අය කෙලගෙන. යන්. යන්නේ නෑ බං. ගයිස් මොකුත් හානියක් වුණේ නෑ මගේ බස් එකට. හරි සතුටු. පියන් ටික දුරක් තව. චන් මේ මෙන්න මෙතන ඉන්න ගයිස් අපි එදා ගියේ. අද අපි යන්නේ මෙහෙන් මේ තව ටිකක් ඉස්සර පොට් එක යන්න. එවිල් නන්. සුපිරි ගේම් එකක් ගයිස් ඒකත්. යන්කෝ යන්කෝ යන්කෝ. ඉතින් ගයිස් මම කලින් තුලියක් දැම්මනේ ග්‍රැනි ලයික් ග්‍රැනි වයි ග්‍රෑන්ඩ්පා බලන්න යන එක. ඉතින් ඒකත් බලන්න ගයිස් මගේ චැනල් එකට ගිහිල්ලා. ෆෝන් එක ගහගෙන බං ගයිස්. වදින්න නැද්ද බං? වදින වදින. මේ ගැම්ම ගයිස්. අර පෙල්ලුණා කියන්කෝ බං. මේ කෙලින් වෙයි ගයිස්. ආ දැක්කද කෙලින් කරගත්ත ගයිස්. පිටත් දන්නේ නැද්ද ඉතින් ගයිස්? පොඩ පොඩ යද්දි පෙල්ලෙනවා ඉතින්. ඒක ගණන් ගන්න නෑ ගයිස්. දැන් යන පෙතරින්. ගයිස් ගයිස් අපි යන්කෝ ඉක්මනට. ආ මචං අර තියෙන්නේ. ගයිස් මෙන්න එක තමයි අපි යන්න ඕනේ පොට් එක මචං ඔය තියෙන්නේ. මෙතනින් දාගමු. බයමු දැන් අපි. මේ කට්ටිය මෙතන ඉන්නේ කියලා ගයිස් අපි ගිහිල්ලමු. ඉතින් අර එදා වගේ ලස්සන පෝටල් එකක් ගයිස් මේකත්. ඒකද එහා එකද මන්ද ගයිස්? ආ නෑ මේක තමයි. ආ නෑ නෑ ගයිස්. අර ඈතින් පේන්නේ ගයිස්. අන්න අර ගයිස් අර ඉන්නේ. මං ළඟට ගිහින් පෙන්නන්නම් මේක නෙමෙයි ගයිස්. මේ තියෙන්නේ ගයිස් මෙන්න මෙතන අර මං එතනට යන්න ඉක්මනට. යන්නේ නෑනේ ගයිස් අපිට බස් එකේ වෙන තිබ්බේ අපිට කමක් නෑ. මට පොඩ්ඩක් තැන පැටලුණා ගයිස්. දන්නේ නැද්ද ඉතින් ඔය චුට්ට චුට්ට. මෙතනින් තමයි ගයිස් යන්න තියෙන්නේ. අපි යන් ඉස්සරහට.. මේ තැන ගැන කිව්වොත් ගයිස් කුඹුරක් මැද තමයි තියෙන්නේ, නිකන් පෙදුරු ගොඩක් වගේ තැනක්. මචං වෙල් යායක් මැදින් තමයි අපි යන්නේ. ඔව් ගයිස් ඔය තියෙන්නේ බඩ පරක්කුයි. මම යන්නේ ඉතින් මම තමයි පරක්කු. කමක් නෑ. මචං මේ තියෙන්නේ අපි යන්න ඕනේ තැන. කොයි ලස්සන තැනක් නේද ගයිස්? මරුනේ පටයක් ගිහිල්ලා එමු ගයිස්. එතනින් යන්. දැන් යන්නේ ගයිස්. ඔන්න ඉතින් 1 2 3 කියලා පැන්නා ඔන්න. 1 2 3 ගයිස් පෑන්. ඉතින් ගයිස් මෙතන සුපිරි පොට් එකක් තියෙනවා. මොකක්ද මේ පොට් එක? දැන් වහලා බලමු. මචං අර ග්‍රැනි එක වගේ හංගෙන තියෙන තැනක්. බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. ආ ගයිස් පොතක් තියෙනවා. අඩෝ ඒක පොතක් තියෙනවා. මෙතන මොනවද කියලා ලියලා තියෙනවා. මං දන්නේ මොනවද කියලා. ගයිස් ඊට පස්සේ මෙතන මොකක්ද තියෙන්නේ? මෙතන මොනවද තිබ්බා කමක් නෑ ගයිස්. අපි යන් පොඩ්ඩක් එළියට. එළිය පහළ ගිහලා බලමු ගයිස් මේ මොකද්ද? ආ ගෑස් ටැංකි ගයිස්. චන් ඇවිල්ලා නක්ක නැද්ද පේන්න? චන් පේන්නේ නෑ යා හොඳේ. අපි යන් ගයිස් උඩ තට්ටුවට. චන් මෙතනින් යන් උඩ තට්ටුවට අපි. එතන මොනවද තියෙනවා වැඩක් නෑ. කොස්සක් තියෙන ගයිස් වැඩක් නෑ එතන අපි. මෙතනින් යන් අපි එළියට තුලට. වැරදුනා. චන් අම්මට කිරි. යකෝ. ඇවිල්ලා නක්ක බය කරන්න එපා යකෝ. මං ගයිස් මං බය වෙන තරම් ගයිස් දන්නවනේ. ඊට පස්සේ පපුවත් දෙක ගහන්න ගයිස්. ඔන්න ඩේ දෙක ගයිස්, ඩේ දෙකක් තියෙනවා කියන්නේ ගයිස්. මොකක්ද දන්නේ නැහැ ලියනවා. කලින් ගයිස් මම ලිව්වා. පොඩි ආතල් එකක් දෙමුද ගයිස්? මචං. නැමියන් යකෝ. නැමෙන්න බැරිද? මචං පොඩ්ඩක් මං ඉඳන් නැමුණා ගියා. බලමු මොනවද කියලා. මචං මගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක තියෙන එතනනේ ගයිස් නැමෙන්න අමාරුයි. බලමු ඇවිල්ලා නක් එනවද කියලා. එන්න ඕනේ. නැද්ද? යා නෑ බා. සද්දෙට එන්න බෑ. දැක්ක ගයිස් අපි දුවමු. ගයිස් මේ ග්‍රැනි එක වගේ නෙමෙයි ගයිස්, අරපන් යකෝ යන්න ඕනේ. දුවමු දුවමු ඒකෙන් දුවමු ගයිස්. මචං ගයිස් පොඩ්ඩක් අපි වටයක් දාලා හිටපු තැනටම. එයා පේන්නේ නෑ ගයිස්. පොඩි ආතල් එකක් ගමුද එයාත් එක්ක අපි. මචං එයා පේන්නේ නෑ ගයිස්. පොඩ්ඩක් අපි බලන් ඉමු. එනකන් එයා. ගයිස් ඇවිල්ලා සුපිරි ගේම් එකක් ඉතින්. ගයිස් මේ වගේ වීඩියෝ එකක් මං ඇවිල්ලන්ගේ මේක ඉස්කෝලයක් ගයිස්. මං ඉතින් ඉස්කෝලෙන් පයින් වීඩියෝ එකක් ගෙන්නම් ගයිස්. අනිවාර්යෙන්ම ගේනවා. මචං අපේ උඩ තට්ටුවට. යන්නේ ඒ දුවපන් යකෝ. මචං එයා එනවා. අඩෝ මුලෙන් බැරුනේ. පේන ඉන්නවද දන්නේ? උඩ දැක්ක බං. ගැහුවා ගයිස් ආයෙ සැරයක් කමක් නෑ. අපි ගයිස් මේ ගෙදරින් පයින් නෑනේ. අපි ටිකක් බලමු. අපි ගයිස් ඩේ තුනයි තියෙන ගයිස්, the last day. ඉතින් ගයිස් අපි ළඟ සල්ලි තිබ්බනම් ගයිස් අපිට පුළුවන් ආයෙ සැරයක් මෙයා ඒ කියන්නේ මේකෙන් පයින්න. නෑ පගාවදිය ගයිස් ආයෙ දවසක් ගන්න. අපි ගයිස් ලාස්ට් ඩේ එක කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක අරිමු. නැමෙමු. යා දැන් බලන් ඉමු යා එනකන්. ගයිස් දැන් එන්න ඕනේ. හරි නං. බලන් ඉමු චුට්ටක් වෙලා ගයිස්. ඉතින් ගයිස් එයා එනකන් ගැම්මෙන් සබ්ස්ක්‍රයිබ් කරමු. ලයික් එකකුත් දාගෙන මං ගයිස් ස්ටුඩියෝ එකට ඉතින් කමෙන්ට් එකකුත් දාමු සුපිරි කියලා හරි. ඉතින් ගයිස් කොහොම නැද්ද? අනේ එන්න. මට බැරි ගයිස් මං බය වුණා ගයිස් මෙයා කෑ ගහීලට. ගයිස් මේ the last day. යමන්. The last day ගුටි කෑවා ගයිස් අපි. බලමු මොකද්ද වෙන්නේ කියලා. ආ 50 දෙනා ගයිස් මෙහෙම කරන්න කියලා තියෙනවා. ඉතින්. වැඩි දෙයක් නෑ ගයිස්. ඉතින් දවස් තුනක් තියෙනවා. දවස් තුනෙන් ගයිස් කොහොම හරි ඉස්කෝලෙන් පැනලා යන්න තමයි තියෙන්නේ. ඉතින් මං ගයිස් මේ වීඩියෝ එක දාන්නම්. ඉතින් මම අද යනවා ගයිස්. ඉතින් අපි මෑගන ගුටි කෑවනේ. ඉතින් අපි ග්‍රෑනි ගෙන් අවසානයේ ග්‍රෑන් පහගෙන් ගුටි කෑවා ගයිස්. ඉතින් අද අපි එවිල් නක්කගේ දවස් තුනෙන්ම ගුටි කාලා තමයි ගයිස් යන්නේ. නම් කොල්ලෝ අපි ගියා. එහෙනම් ගයිස් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම යනවා. ඉතින් ගයිස් දිගටම රිලැක්ස් ගේමින් හබ් මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ඉල්ලන ගමන්ම මම යනවා. බයි තාટા, see you guys.